Coconut Ladu. අයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද වලට මම අරගෙන ආවේ පොල් වලින් කොහොමද ලඩු හදාගන්න කියලා කොකොනට් ලඩු. ඉතින් එකතු වෙන්න වීඩියෝ එකක් සමගින්. ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟින්ම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් 4ක් විතරයි. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයාලට ගෙදර තියෙන දේක් එකතු කරලා මේ වගේ රසවත් ලඩු එකක් හදාගන්න පුළුවන්. මේක ලොක්ඩවුන් කාලේට ඔයාලට ගෙදර ඉඳගෙන රස බලන්න පුළුවන්. චූටි දේවල් ටිකකින් ගන්න පුළුවන්. හොඳ ඩෙසර්ට් එකක් තමයි. ඔයාලට සීනි වලිනුත් හදාගන්න පුළුවන්. සීනි වලින් වගේම මෙන්න මේ නෙස්ලේ මේ කිරි එක මේක ටින් කිරි එකක්. ඉතින් මේකෙනුත් හදාගන්න පුළුවන්. මේක හදාගන්න නම් ඔයාලට හරිම ලේසි. සීනි උණු කරන්න ඕනෙත් නැහැ. ඒ වගේම ඔයාලට මෙන්න මේ කොකොනට් එක තමයි මම ගත්තේ. මේ තියෙන්නේ පොල් එක. ඉතින් මේක හරිම ලේසි මේකෙන් හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ගෙදර උනත් කමන්නේ. ගෙදර පොල් රතු පාට කුරුට්ට අයින් කරලා පොල් ටික ග්‍රේට් කරලා අරගෙන පොඩ්ඩක් කබලේ බැදලා මේකේ ඩෙසිකට් විදියට ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඩෙසිකට් එක තමයි. මේක ඩ්‍රයි කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඩ්‍රයි කරපු එක නැතිනම් ගෙදර ඔයාලට පුළුවන් ගෙදර පොල් දුඹුරු පාට කුරුට්ට අයින් කරලා ඒකෙන් ඔයාලට චූටි කෑලි වලට කපලා ඊට පස්සේ පුංචි කෑලි වලට කපලා චුට්ටක් ෆ්‍රයි කරලා මේක මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි විශේෂ. ඉතින් මේ කොකොනට් ලඩු එක හදාගන්න ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ අපිට දේවල් 3යි. ඒ කියන්නේ කිරි පිටි සහ ඩෙසිකට් කොකොනට්, ඒ වගේම සීනි ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඒකට අමතරව ඉතින් අපිට පුළුවන් කැමති පාට එකතු කරගන්න. ඒ වගේම සුවඳ ද්‍රව්‍යයන් එකතු කරගන්න ඔයාලා කැමැත්ත අනුව. මෙන්න මේ පාට දෙක තමයි මම එකතු කරගත්තේ. ඉතින් මේ තියෙන්නේ කිරි පිටි තමයි. මෙතන ග්‍රෑම්ස් 25ක් තියෙනවා. ඒ වගේම සීනි ග්‍රෑම්ස් 50ක් මම අරන් තියෙනවා. ඒ වගේම ඩෙසිකට් කොකොනට් අරන් තියෙනවා ග්‍රෑම්ස් 50ක්. ඉතින් ඔයාලට මේ ප්‍රමාණයන් වෙනස් කරලා අරගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම කරන්නේ මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා මේ සුදු පාට කොකොනට් මම පොඩ්ඩක් ඩ්‍රයි කරගන්නවා. මේක බැද ගන්නවා. ඉතින් ඔයාලට මේක බදින්න නැතුව උනත් ගන්න පුළුවන්. ඒ උනට අපි බැදලා ගන්නවා නම් හොඳයි. ඉතින් මේක මම පොඩ්ඩක් පාට වෙනස් වෙන්න බැදලා අරගන්නවා. අඩු ගින්දරේ විනාඩියක් බදිනකොට මේ පාටට එනවා. ඊට පස්සේ අපි මේක අයින් කරනවා. අයින් කරලා ආපහු මේ පෑන් එකෙන් මම සීනි උණු කරගන්නවා. වතුර කෝප්ප කාලකට සීනි ග්‍රෑම්ස් 50 එකතු කරලා හොඳින් දිය කරගෙන ඊට පස්සේ ඒක උණු කරගන්නවා. සාමාන්‍ය පොඩ්ඩක් ඝන ගතියට වගේ එනකන්. ඔයාලට මේකට සීනි උණු කරගන්න අවශ්‍ය නැහැ. ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් ටින් කිරි වර්ගයක් එකතු කරගන්න. එතකොට සීනි අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ටින් කිරි එකතු කරගන්නවා නම් ඔයාලා ලිපේ තියලා උණු කරලා මේක හදාගන්න ඕනේ ඒ පදම එන්න. ඔන්න මම සීනි ටික උණු කරගෙන ඉවර වෙලා පැත්තකින් තියාගෙන ඊට පස්සේ මික්ස් කරගන්නවා අපි බැදගත්තු කොකොනට් ටික සහ කිරි පිටි ටික. අඩුම ගින්දරේ මේ විදියට විනාඩියක් මම ලිප ඕන් කරනවා. විනාඩියකට පස්සේ මම ආපහු ලිප ඕෆ් කරනවා. අපිට කිරි පිටි ටික පොඩ්ඩක් උණු වෙන්න ඕන නිසා තමයි විනාඩියක් ලිප ඕන් කරන්නේ. ඊට පස්සේ මම හදාගත්තු සීනි සිරප් එක මේකට එකතු කරගන්නවා. ඉතින් මේ සීනි සිරප් එකතු කරගන්න වෙලාවට ඔයාලට පුළුවන් ටින් කිරි වර්ගයක් එකතු කරගන්න. මේක මම දැන් හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේ ලිප ඕෆ් කරලා තියෙන්නේ. ඉතින් විනාඩි 5ක් වගේ පුංචි කාලෙකින් මේක ඔයාලට හදාගන්න පුළුවන්. කිරි පිටි ටික මම ඔක්කොම එකතු කරලා ඊට පස්සේ මේක පැත්තකින් තියාගන්නවා. පැත්තකින් තියාගන්න මම මේක මගේ টොප් ටේබල් එක පිහදාලා ඊට පස්සේ ඒක උඩින් තමයි මම මේ මිශ්‍රණය පාට කරගන්නේ. ඉතින් කොටස් තුනකට බෙදලා කොටස් දෙකක් මම පාට කරගන්නවා. කොළ පාට සහ රතු පාට. ඔයාලට පුළුවන් කැමති පාටවල් මේකට යොදා ගන්න. එකක් මම පාට කරන්නේ නැහැ. ඉතින් මේවා පාට කරගෙන ඊට පස්සේ අපිට චූටි කොටස් වලට අරගෙන අපිට පුළුවන් මේකත් කලර් දෙකකට හදන්න. මැද කොටස එක කලර් එකකටත් ඒක වටේට තියලා අනිත් කොටස තව කලර් එකකටත් ලස්සනට බෝල හදාගන්න පුළුවන්. හරිම ලේසි සිම්පල් වැඩක් තමයි. ඉතින් චූටි දෙයක් තමයි අවශ්‍ය වෙන්නේ.
ඔන්න ඉතින් මම පාට කරගෙන ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මම බෝල හදාගන්නේ. මේකට කියන්නේ කොකනට් ලඩු බෝල කියලා තමයි. ඉතින් කොකනට් ලඩු එක තමයි මේ හදන්නේ. මේ විදිහට ඔයාලා කැමති පාටවල් මේකට මික්ස් කරගන්න පුළුවන් කැමති විදිහකට. ඉතින් මම අර පාට කරගත්තු නැති කොටසෙනුත් මැදට තියලා ඊට පස්සේ රතු එක උඩින් තියලා මේ විදිහට බෝල හදාගෙන ලස්සනට පැත්තකින් තියා ගන්නවා. මේ වෙලාවේ අපිට අවශ්‍ය වෙනවා සුදු පාට කොකනට් එක ටිකක් පාට කරපු නැති එකක් මම ටිකක් අයින් කරලා තියාගත්තා. ඒක අපිට අවශ්‍ය වෙනවා සරස ගන්න. ඔයාලට පේනවා ගොඩක් ලස්සනට බෝල හදාගෙන තියෙනවා. ඔයාලා ඉතින් අතට තෙල් වර්ගයක් ආලේප කරගන්න කුකින් ඔයිල් ටිකක්, පොල් තෙල් ඒ වගේ දෙයක්, එහෙම නැත්නම් බටර් ටිකක් අතට ආලේප කරගත්තාම මේක ලස්සනට අපිට හදාගන්න පුළුවන්. මේ ඩෙසිකේට් කොකනට් එක ඔයාලට පුළුවන් ඕනම කෑම වර්ගයක් ඩෙකරේෂන් කරනකොට ඔයාලට මේක යොදා ගන්න පුළුවන්. ඒ වගේම සැලඩ් වලට යොදා ගන්නවා. ඉතින් මේක ගොඩක් අපේ ලංකාවට වඩා පිට රටවල මේ ඩෙසිකේට් එක පාවිච්චි කරනවා ඩෙකරේෂන් වලට. මේ තියෙන්නේ ලංකාවෙන් ගේන සමහර විට මේ ලංකාවෙන් කියන ඩෙසිකේට් වෙන්න ඕන. ඉතින් එක එක රටවල් වලින් ගේනවා ඉන්දියාවෙන්, ලංකාවෙන්. මේ විදියට උඩින් මම බෝල ටිකට උඩින් මෙන්න මේ විදියට පොඩ්ඩක් සුදු පාටින් අර අපි බැදගත්තු නැති ඩෙසිකට් ටික කලවම් කරගෙන සරස ගන්නවා. ඉතින් ඒක තමයි හරිම ලේසි, පහසුයි, ඉක්මනින්ම හදන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්කා ප්‍රධාන අමුද්‍රව්‍යයන් තුනයි අපිට අවශ්‍ය වුණේ. ඉතින් ඔයාලට කැමති නම් මේකට එනසල් කුඩු, එහෙම නැතිනම් වැනිලා කැමති දෙයක් ආදේශ කරගන්න පුළුවන්, මේකට එකතු කරගන්න පුළුවන්. ඔන්න ඉතින් ලස්සනට තියෙනවා. මේක ඇතුලේ තව පාටක්. ඔයාලට ඉතින් මේක කපනකොට ලස්සනට පාට දෙකකින් පේනවා. ඒක ගොඩක් ලස්සනයි. කැමති විදියකට ඔයාලට පාට එකතු කරගන්න පුළුවන් මේකට. මේ තියෙන දෙකට කැපුවට පස්සේ පේන විදිය තමයි. හදාගෙන ඉවරයි. ඔන්න මම රස බලන්නයි යන්නේ. ඇත්තටම ගොඩක්ම රසයි. ඔයාලත් හදලා බලන්න. ඔන්න ඉතින් ඔයාලා මේ වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තවමත් මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා ළඟින්ම තියෙන නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි මගේ ලස්සන වටිනා වීඩියෝ එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක්ම රසට ඒ වගේම ලස්සනට තියෙනවා. ඉතින් ඔයාට මේක වැදගත් වෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලගේ ලොක්ඩවුන් කාලෙට ගෙදර ඉඳගෙන හදන්න පුළුවන් ඊටාම අඩු වියදමින් රසවත් කෑමක් තමයි ඩෙසර්ට් එකක්. ලඩු, ඒ කියන්නේ කොකනට් ලඩු. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless all my friends. See you next video.